Hello guys, welcome back to Movies with Hush. ඔන්න ඉතින් සෑහෙන කාලයකට පස්සේ අපි තවත් මූවී එකක් ගෙනලා තිනවා. මේක හරියටම බැලුවොත් හොලිවුඩ් ස්පයි මූවී එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් බලන ජේම්ස් බොන්ඩ්, මිෂන් ඉම්පොසිබල් වගේ තියෙන දරුණු ගණයේ ඇක්ෂන්, ලෝක විනාශ කරන්න හදන විද්‍යාඥයෝ, ඒ වගේම තනියම ගේම ගහන සුපිරි වීරයෝ, අනේ ඒ වගේ ටයිප් එකක්. හැබැයි මෙන්න මේක සාමාන්‍යයෙන් වෙනස් මූවී එකක්. මේක රිලිස් වෙන්නේ 2015 මූවී එක තමයි The Man from UNCLE. මේක 1960 ගණන් වල Cold War, ඒ කියන්නේ ඇමරිකාවයි සෝවියට් රෂ්‍යාවයි අතර තිබ්බ සීතල යුද්ධ කාලේ වෙන සිද්ධ වෙන කතාවක්. හැබැයි මේකේ විශේෂත්වය තමයි ලෝකේ ඉන්න දරුණුම සහ දක්ෂම ඔත්තුකාරයෝ දෙන්නේ. එක්කෙනෙක් ඇමරිකාවේ CIA එකෙන්, අනිත් කෙනා රෂ්‍යාවේ KGB එකෙන්. ලෝකේ මහා න්‍යෂ්ටික විනාශයකින් බේර ගන්න මේ දෙන්න එකතු වෙලා වැඩ කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ මුළු ෆිල්ම් එක පුරාම තියෙන මේ දෙන්න එකිනෙකාව අභිබවා යන්න හදන සීන්ස්, ඒ වගේම පොඩි කොමඩි සීන්ස් ටිකකුත් තියෙනවා. ඒ වගේම මේක පට්ටම ෆැෂන් සහ පට්ට ට්විස්ට් එකක් තියෙන මූවී එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ මූවී එක ගැන. කතාව පටන් ගන්නේ 1963 අවුරුද්දේ නැගෙනහිර බර්ලින් වලින්. අපිට මුලින්ම පේනවා නැපොලියන් සෝලෝ. මේ සාමාන්‍ය ඔත්තුකාරයෙක් නෙමෙයි. කලින් දෙවන ලෝක යුද්ධෙ හිටපු, පස්සේ ලෝකෙම හොල්ලපු සුපිරි කලා භාණ්ඩ හොරෙක්. CIA එකට මෙයාව වහුණාම හිරේ දාන්න නැතුව මෙයාව බ්ලැක්මේල් කරලා එයාලගේ টොප් ඒජන්ට් කෙනෙක් කරගන්නවා. සෝලෝට ලැබෙන මිෂන් එක තමයි ගැබි ටෙලර් කියන කෙල්ලව ඊස්ට් බර්ලින් වලින් බේරගෙන එන එක. ගැබි කියන්නේ සාමාන්‍ය කාර් මෙකැනික් කෙනෙක් වුණාට එයාගේ තාත්තා තමයි ඩොක්ටර් උඩෝ ටෙලර්. මෙයා හිට්ලර්ගේ කාලේ හිටපු රහස් න්‍යෂ්ටික බෝම්බ හදන්න පුළුවන් සුපිරිම විද්‍යාඥයෙක්. දැන් මේ තාත්තව එක ගෑන් එකක් විසින් පැහැරගෙන ගිහිල්ලා තමයි තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ මෙයාව පැහැරගෙන ගිහිල්ලා බෝම්බයක් හදවන්න හදනවා කියලා තමයි CIA එක සැක කරන්නේ. ඉතින් මේ සෝලෝ ඇවිත් කේවි අරගෙන පැනලා යන හදනකොට තමයි මේ සීන් එකට එන්නේ ලෙයා කුරයාකින්. මේ රෂ්‍යාවේ KGB එකේ ඉන්න දරුණුම කිසිම හැඟීමක් නැති යෝධයෙක් වගේ මිනිස්සෙක්. හැබැයි මෙයාට දරුණු තරහක් යන ලෙඩකුත් තියෙනවා. ඊට පස්සේ ඉතින් පට්ටම චේස් සීන් ටිකක් තමයි පෙන්නන්නේ. ඉලියා කාර් එකක් නැතුව මුලින්ම වේගෙන් දුවගෙන ඉන්නේ. දුවගෙන ඇවිත් කාර් එකේ ඩිකිය අතින්ම කඩලා දානවා. කොහොම හරි සෝලෝ තමන්ගේ මොලේ පාවිච්චි කරලා බර්ලින් තාප්පේ උඩින් වයර් එකක් දාලා කේවිවත් තරම් වෙස්ට් බර්ලින් වලට පැන ගන්නවා. ඉතින් ඉලියාට වෙන්නේ බලාගෙන ඉන්න විතරයි. හැබැයි ඊළඟ දවසේ උදේ සෝලෝ හොටෙල් එකක හොඳට කකා බිබී ඉන්නකොට ඔගේ CIA බොස් ඇවිත් කියනවා ලෝකෙට තියෙන න්‍යෂ්ටික තරණය නිසා ඇමරිකාවයි රෂ්‍යාවයි එකට එකතු වෙන්න තීරණය කරා. ඒ කියන්නේ යරෑ සෝලෝව මරන්න පන්නපු ඉලියා අදින සෝලෝගේ පාර්ට්නර් වෙනවා. මෙතන දැක්ක ගමන් එකිනෙකාට රවා ගන්න විදිහම තේරෙනවා මේ පාර්ට්නර්ෂිප් එක නම් ලේසි වෙන්නේ නැහැ කියලා. ඉතින් දැන් මේ තුන් දෙනාම යනවා ඉතාලියේ රෝම නගරයට. මොකද අර බෝම්බේ හදන ගෑන්නෙක් ඉන්නේ මේ කල්ලි මෙහෙවන්නේ ඇලෙක්සැන්ඩර් සහ වික්ටෝරියා කියන දෙන්නෙක්. ඉතින් මෙතනින් වික්ටෝරියා කියන කෙනා තමයි ඇත්තම මොලකාරයා. ඉතින් වික්ටෝරියාගේ ගේ ඇතුළට රින් ගන්න අපේ කට්ටිය බොරු ඩෙන්ටිටි හදා ගන්නවා. කේබි සහ ඉලයා එකතු වෙලා බොරුවට එන්ගේජ් වුණ කපල් එකක් වගේ රඟපානවා. ඒතකොට ඉලයා මෙතනදී ඉන්නේ රෂියන් ආකිටෙක්චර් කෙනෙක් විදියට. සෝලෝ ඉන්නේ සල්ලිකාර ගෘහ භාණ්ඩ කලා භාණ්ඩ බ්‍රෝකර් කෙනෙක් විදියට. මෙතන දින පට්ටම කොමඩි shopping scene එකක්. ලෝකේ බේර ගන්න ආපු සුපිරි ඔත්තුකාරයෝ දෙන්න මේ වෙලාවේ ගේබිට අඳවන්න ඕන මොන බ්‍රෑන්ඩ් එකේ ඇඳුමද කියලා ඕගාලා තර්ක කරනවා. ඉතින් මේකෙන් අපිට ඩිරෙක්ටර් පෙන්නුම් කරන්න හදන්නේ සෝලෝ කියන්නේ පෙනුමට සහ ලක්ෂරි සීන් වලට බර කෙනෙක් වුණාට ඉලයා කියන්නේ හැමදේම ප්‍රැක්ටිකල් පැත්ත විතරක් බරන කෙනෙක් කියලා. ඒ වගේම එදා රෑ වික්ටෝරියාගේ ගෙදර ලොකු සාදයකට මුන් සෙට් එක යනවා. සෝලෝ තමන්ගේ ස්මූත් ටොක්ස් දාලා වික්ටෝරියාව ෂේප් එකේ යාලු කරගන්නවා. මේ අතර ඉලයාට සෙට් වෙනවා කේපිගේ මාම කෙනෙක් වෙන රූඩිව. රූඩි කියන්නේ පරණ නාසි කල්ලිගේ හිටපු දරුණු ඩයල් එක. සාදෙන් පස්සේ හොටෙල් එකේදී කේපි සහ ඉලයා අතර පොඩි රොමැන්ටික් සීන් ටිකක් වගේම ලස්සන වලියක් යනවා. කේපි බීලා වැඩි කමට ඉලයා බිම දාන්න ෆයිට් කරනවා. මේක උන් අතර තියෙන ආකර්ෂණය වගේම තියෙන නොගැලකීමත් මේකේ නියමටම පෙන්වුම් කරනවා. ඊළඟ දවසේදී රෑ සෝලෝ සහ ඉලයා හොරෙන්ම වික්ටෝරියාගේ නැවුත් තොටුපළකට රිංගනවා. මේ බෝම්බි ගැන හොඩුවක් හොයන්න. මෙතනදී සෝලෝ එක අයිටම්ස් වලින් කියන්නේ යාගේ වෙපන්ස් වලින් ලොක් එක කඩද්දී එලයා තමන්ගේ හයිය දාලා කියන්නේ තමන්ගේ ගේ හයියෙන් දේවල් කඩනවා අපිට පෙන්නනවා. කොහොම මේ දෙන ඇතුළට රිංගුවත් මෙතනදී සයිලන්ට් ඇලර්ට් එකක් වැදෙනවා.
කොමර මේ දෙන මෙතනින් පැනලා යද්දී ඉලයා ස්පීඩ් බෝට්ටුවක නැගලා ගාඩ්ලත් එක වෙඩි තියාගන්නවා. සෝලෝට බෝට්ටුවට යන්න බැරි වෙලා එතන තිබ්බ ලොකු ට්‍රක් එකක කැබ් එකකට රින් කරනවා. ඉතින් සාමාන්‍ය හොලිවුඩ් ෆිල්ම් එකක නම් මේ වෙලාවට වෙන්නේ මොකද්ද හීරෝ ට්‍රක් එක පැදන් ගිහිල්ලා වතුරට පැනලා යාගේ යාළුවෝ බේරගන්න එකනේ. හැබැයි මෙතනදී සෝලෝ කරන්නේ වෙන වැඩක්. එයා ට්‍රක් එක ඇතුළේ තිබ්බ ලස්සන සෑන්ඩ්විච් එකකුයි වයින් බෝතලයකුයි දකිනවා. ඊට පස්සේ ට්‍රක් එකේ රේඩියෝ එක දාලා ලස්සන සින්දුවක් අහන ගමන් එන රිලැක්ස් එකේ සෑන්ඩ්විච් එක කකා වයින් බොනවා. පිටිපස්සේ අපිට පෙන්නනවා ඉලයා බෝට්ටුවත් එක්ක ගිනිගෙන මැරෙන්න හදනවා සෝලෝ වීදුරුවෙන් පලාගෙන. අන්තිමේට ඉලයාගේ බෝට්ටුව පිපිරෙන්න ඔන්න මෙන්න තියෙද්දි සෝලෝ සෑන්ඩ්විච් එක පැත්තකින් තියලා ට්‍රක් එක වතුරට දාලා ඉලයාව බේර ගන්නවා. ඉතින් මේ සීන් එක අපිට පෙන්වන්න පුළුවන් හොලිවුඩ් ස්පයි ක්ලීචර්ස් සම්පූර්ණයෙන්ම කඩපු මරු සීන් එකක් විදියට. කොහමද මේ දෙන දැනගන්නවා බෝම්බේ හදලා ඉවරයි කියලා. ඊළඟ දවසේ සෝලෝ වික්ටෝරියාව හම්බෙන්න ගියාම වික්ටෝරියා සෝලෝට වඩා කපටි වෙනවා. ඇය සෝලෝගේ බීම් එකට බෙහෙත් දාලා සෝලෝට සිහි නැති කරනවා. සෝලෝ හැරෙද්දි ඉන්නේ පරණ ගබඩාවක ඉලෙක්ට්‍රික් පුටුවක ගැට ගහලා. එතන ඉන්නේ අර කේබිගේ නාසි මාම රූඩි. මෙයා සෝලෝට කරන්ට් එක අල්ලලා වද දෙන්න හදන හැබැයි නියම වෙලාවට ඉලයා එතන කඩා වැදලා සෝලෝව බේර ගන්නවා විතරක් නෙමෙයි. රූඩියුම ඒ පුටුවේ ඉඳවලා කරන්ට් එක දානවා. හැබැයි මේ වෙලාවේ මැරෙන්න කලින් රූබි ලොකු රහසක් කියනවා. ඒ තමයි කේබි අපිට ද්‍රෝහි වුණා. එයා වික්ටෝරියාලත් එක්ක එකතු වෙලා තමන්ගේම තාත්තව අල්ලලා දුන්නා කියලා. ඉතින් ඔන්න කේබි ද්‍රෝහ වුණා කියලා හිතලා සෝලෝ සහ ඉලයා මෙතන කල්පනා කර කර ඉන්න වෙලාවේදී එකපාරම බ්‍රිතාන්‍ය ස්පයි කෙනෙක් වෙන ඇලෙක්සැන්ඩර් වෙවර්ලි මේගොල්ලොන් වට කරනවා. මෙතනදී තමයි මේ ෆිල්ම් එකේ ලොකුම ට්විස්ට් එක එන්නේ guys. කේබි ඇත්තටම ද්‍රෝහියෙක් නෙමෙයි. එයා බ්‍රිතාන්‍යයේ MI6 එකේ රහස් ඒජන්ට් කෙනෙක්. එයා බොරුවට වික්ටෝරියාලට එකතු වුණේ අර රහස් දූපත ඇතුළට රින් කළා බෝම්බේ තියෙන තැන හොයාගන්න. දැන් ඔන්න එතකොට CIA, KGB සහ MI6 එකතු වෙලා මේ දූපතට මහා පරිමාණ මිලිටරි ප්‍රහාර එල්ල කරනවා. දූපත ඇතුලේ කේබිගේ තාත්තා ඩොක්ටර් ටෙලර් තමන් හදපු බෝම්බ විනාශ කරන්න හදනකොටම වික්ටෝරියා ඔහුට වෙඩි තියලා මරලා දානවා. ඉතින් කොහොම හරි අපේ සෝලෝ සහ ඉලියා එතෙන් කඩාව දිනවා. ඉතින් කොහොම හරි මේ වෙලාවේදී ඉලියා ඇලෙක්සැන්ඩර්ගේ පස්සෙන් පන්නලා ගිහිල්ලා දරුණු ෆයිට් එකකින් පස්සේ ඇලෙක්සැන්ඩර් මරලා කොහොම හරි කේබිව බේරගන්න. හැබැයි වික්ටෝරියා න්‍යෂ්ටික බෝම්බෙත් තරම් ලොකු නැවකින් පැනලා යන මේ වෙලාවේදී සෝලෝ ස්පීඩ් බෝට්ටුවක් අරගෙන නැව පස්සෙන් පන්නවා. හැබැයි මෙතනදිත් සෝලෝ කරන්නේ වෙනස්ම වැඩක්. එයා නැවේ රේඩියෝ ෆ්‍රීකවන්සි එක හැක් කරලා වික්ටෝරියා එක්ක ෆෝන් එකකින් වගේ කතා කරනවා. සෝලෝ එන ආතල්ලයක් කරන් කියනවා ඔය අරන් යන නැව තියෙන ඉම බෝම්බෙනේ මේ අපි ඒක කලින් මාරු කරා. ඔය නැවේ තියෙන්නේ අපේ ට්‍රැකර් එකක් විතරයි කියලා. ඉතින් වික්ටෝරියා බායලා බලනකොටම ඇමරිකන් මිලිටරි මිසයිල් එකක් කැලින්ම නැවට වැදිලා වික්ටෝරියාත් එක්කම නැව කුඩු වෙලා යනවා. ඉතින් මේ වෙලාවේදී ලෝකෙ බේර ගන්න සෝලෝ සමත් වෙනවා. ඉතින් ඔන්න කොහොම හරි මේ මිෂන් එක ඉවර වෙලා මේ දෙනායත් රෝමේ හෝටල් රූම් එකකට එනවා. හැබැයි මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. බෝම්බේ හදපු රහස් ෆෝමියුලා එක තියෙන මයික්‍රොෆිල්ම් එක තියෙන්නේ සෝලෝ ගාව. CIA එකට ඕනි කරන් ලෝකෙ බලවතාවෙන්න. රෂ්‍යාවේ KGB එකෙන් ඉලයට අන දීලා තියෙන්නේ සෝලෝ මරලා හරි ඒක අරන් එන්න කියලා. ඉතින් මේ කාමරේ ඇතුලේ මහා දරුණු සයිලන්ස් එකක් තමයි තියෙන්නේ. දැන් මේ දෙන්න හොඳම යාළුවෝ හැබැයි රටවල් දෙකක සතුරු. ඉලයා තරහෙන් සහ දුකින් අත වේවල නැගිටිනවා සෝලෝට ගහන්න. හැබැයි සෝලෝ කරන්නේ මොකද්ද? එයා කොහොමරි සාක්කුවෙන් ලස්සන ඔරලෝසුවක් කරන් මේසි උඩින් තියෙනවා. ඒක තමයි ඉලයාගේ තාත්තගේ කලින් හොරුගත් ඔරලෝසුව. සෝලෝ එක හොරෙන් හොයාගෙන ආවිත් ඉලයාට දෙනවා. ඒ අලුකම දැක්කම ඉලයා සම්පූර්ණයෙන්ම උණු වෙනවා. තමන්ගේ රටවල් වල දේශපාලනට වඩා තමන්ගේ යාළුකම වටිනවා කියලා තීරණය කර මේ දෙන්න අර ෆිල්ම් එක අරගෙන දෙන්නම ඇස්ට්‍රේ එකට දාලා ගිනි තියලා විනාශ කරනවා. ඉතින් ඒ කියන්නේ ඇමරිකාවටවත් රෂ්‍යාවටවත් ඒ සපිරියාවිය ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවෙම කේවි සහ වේවල්ලි මේ රූම් එකට එනවා. වේවල්ලි කියන්නේ මුන් දෙන්නගේ බොස්ලා ෆිල්ම් එක විනාශ කරපේකට මල පැනලා හිටියත් ඉතින් මේ තුන්දෙනා පට්ටම දක්ෂ තුන්දෙනෙක් නිසා මේගොල්ලෝ අස් කරන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඔහු කියනවා මේ පස්සේ මේ තුන්දෙනා වැඩ කරන්නේ කිසිම රටකට අයිති නැති ජාත්‍යන්තර ඔත්තු සංවිධාන සේවාවකට කියලා. ඒකට දාන නම තමයි UNCLE. ඒ කියන්නේ United Network Command for Law and Enforcement. ඉතින් ෆිල්ම් එක ඉවර වෙන්නේ මේ තුන්දෙනා ඊළඟ මිෂන් එකට ලෑස් වෙන ගමන් රෝම නගරය දිහා බලා ඉන්න සුපිරි දර්ශනයකින්. ඉතින් guys ඔන්න ඕක තමයි The Man from UNCLE ෆිල්ම් එකේ සම්පූර්ණ ස්ටෝරි එක. 2015 දී රිලීස් වුණු මේ ෆිල්ම් එක බොක්ස් ඔෆිස් වලින් නම් දරුණු විදිහටම ෆ්ලොප් වුණා. මොකද ඒකට හේතුව මේ ෆිල්ම් එක ඩොලර් මිලියන 75ක් වියදම් කරලා හොයන්න හම්බුනේ ඩොලර් මිලියන 100ක් වගේ පොඩි ප්‍රමාණයක් විතර. ඒකට හේතුව තමයි ඒ දවස්වලම ආපු Mission Impossible Rogue Nation සහ ජේම්ස් බොන්ඩ් ස්පෙක්ට්‍රා ෆිල්ම් එකත් එක්ක මේ ෆිල්ම් එක පොඩ්ඩක් යට යෑම. ඉතින් හැබැයි උනට Netflix වගේ ස්ට්‍රීම් ප්ලැට්ෆෝම් වලට ආවට පස්සේ
මිලියන ගානක් ෆිල්ම් බලන අය මේ ෆිල්ම් එක වටාරොක් වෙන පටන් ගත්තා. මේ ෆිල්ම් එකේ තියෙන සින්දු, කැමරා ක්ලිප්ස් අය වගේම මේගොල්ලෝ රංගපාලා තිනවා සුපිරිම විදිහට. හැබැයි අවාසනාවකට මේකේ රංගපාපු නළුවන්ගේ සැබෑ ජීවිතයේදී ඇතිවන සමහර ප්‍රශ්න සහ ආගියුමන්ට්ස් නිසා මේක දෙවෙනි කොටසක් හැදෙන්න තියෙන ඊට කලින් සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා. හැබැයි අදටත් මේක හොලිවුඩ් වල තියෙන අන්ඩර්රේටඩ්ම සහ ස්ටයිලිෂ්ම ස්පයි ෆිල්ම් එකක් කිව්වොත් මං නිවැරදි. ඔයාලා මේ ෆිල්ම් එක බලලා තියෙනවද? එහෙම නැත්නම් ඔයාලා මේ ෆිල්ම් එක බලන්න ආසාවෙන් ඉන්නවද? ඒ වගේම ඔයාලා ආසම නැපෝලියන් සෝලෝටද එහෙම නැත්නම් එලියටද? පාලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ channel එක ඒ කියන්නේ movies with Harsh subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම